සුබ දවසක් වේවා රොත්තරන් අම්මිතා තිදිවිපුතේ. නැවත වතාවක් මේ නොවැම්බර් මාසය තුළ අපි හැරලා බලමු අපේ පවුල දෙසම. ඔබ දන්නවා ඉස්සරනම් අපේ පවුල්වල අපේ අම්මලාගේ තාත්තලගේ පවුල්වල 12යි 18යි 15යි 9යි 8යි අඩුම ගානේ 5ක් 6ක්වත් අඩුම ගානේ. මම එක්තරා දවසක මේක දේශනා කරනකොට මමම දන්න නායකන්ද ප්‍රදේශයේ ඉන්න අක්කා කෙනෙක් ඇවිල්ලා කියනවා, "Sister, just for your information, I'm the 22nd one in my home." මගේ ගෙදර මම 22 වෙනියා. ඒ කියන්නේ අවුරුදු 22ක් ඒ අම්මා ඒ කුස තුළ දරුවන් දරාගෙන. මොනතරම් සුන්දර අත්දැකීමක්ද? මට හිතාගන්න බැහැ. හරියටම ඉස්කෝලේ 500කට තරම් ළමයි ඉන්නවා. ළමයි 22ක් කියලා කියන්නේ. නමුත් ඒ අය හරිය ලස්සනට සමාජය තුළ වැජඹෙනවා. අද පවුල් සංස්ථාව දිහා බැලුවාම එක ළමයයි දෙන්නයි, වැඩිමුණුත් දෙන්නයි, නැත්තම් එක ළමයයි. ඉතින් ඒ වගේ පුංචි පවුල් රත්තරන් කියන සංකල්පය තුළ ඔය හැදිච්ච වැඩිච්ච දේ කොහොම හරි අද අපේ අම්මලගේ තරුණ අම්මලා තාත්තලාට කියද්දි, "පුතේ ළමයි දෙන්නේ 3 දෙනෙක් 4 දෙනෙක් හදාගන්නකෝ" කියලා. ඊට පස්සේ ඒගොල්ලන් අහන, "සිස්ටර් අපිට සල්ලි දෙනවද මේ ඇඩ්මිෂන් වලට ස්කූලේ ළමයින් වරින්න?" ඕවා තමයි අපෙන් අහන දේවල්. නමුත් ලොකු ලොකු ස්කෝල වලට විතරක් නෙමෙයි, සාමාන්‍ය ස්කෝල වලත් උගන්වනවා. නමුත් ප්‍රතිපත්තිමේ ප්‍රතිකාත්ති ගරුකව ලස්සනට ජීවත් වෙන්නට ඒගොල්ලන්ට අපිට උගන්වන්න ලොකු ඇඩ්මිෂන් දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. පුළුවන් නම් වෙල් ඇන් ගුඩ්. නමුත් දරුවෙක්ව හදා ගැනීම තුළ තියෙන වටිනාකම ඔබ රත්තරන් අම්මිතාත්ති දුවේ හැමදාම එකම වයසේ ඉන්නේ නැනේ. ඔබ වයසට ගියාට පස්සේ ඔබ වටේම ඔබේ දරුවන්ගේ දරුවෝ ඉන්නකොට ඒ අම්මලාට ලොง ලයිෆ්. මන් දන්න සමහර අය අවුරුදු 90යි අවුරුදු 100යි ඒත් ලස්සන තාම ජීවත් වෙනවා. ලොง ලයිෆ්. ඇයි එකට හේතුව හැම වෙලාවෙම දරුවෝ බැඳලා, දරුවන්ගේ දරුවෝ බැඳලා, ඒ දරුවන්ගේ දරුවෝ බැඳලා. ඉතින් ඒක නිසා මෙන්න මේ වගේ પરම්පරාවල් 3-4-5 බලන්නට සමහර දෙමව්පියෝ වාසනාවන්ත වෙලා. ඉතින් ඒ අයට ලොง ලයිෆ් එකක්. ඉතින් ඒ අය හැමෝම වට කරගෙන හරිම ලස්සනට සුන්දරව එක්ස්ටෙන්ඩඩ් ෆැමිලිස් වල ජීවත් වෙනවා. ඉතින් අද සමහරලාට ඔබ දන්නවා අල්ලපු ගෙදර ජීවත් වෙන්නේ දැන් ස්කීම්ස් වල වගේ ජීවත් වෙන පරිසරයක අපි දන්න අල්ලපු ගෙදර ඉන්නේ කවුද කියලා දන්නෙත් නැහැ. මට මතකයි එක්තරා දවසක පියතුමාම කියනවා, ඇමරිකාවේ පියතුමාගේ තාත්තා මිය යදුනාම මල්ලි කියද්දි අල්ලපු ගෙදර ඉන්න කෙනාට අපේ තාත්තා මිය යදුනානේ ඊයේ කියලා, "Is that so?" කියලා තමයි අහලා තියෙන්නේ. කොහෙද මේ මිනිය තියෙන්නේ, කොහෙද ෆියුනල් කටයුතු කරන්නේ, කොහෙද, ඒව ප්‍රශ්නයක් නැහැ, ඒව අහන්නෙත් නැහැ, ඒවට එන්න ඕනෙත් නැහැ. නමුත් කොහෙද ඉන්නේ? අල්ලපු ගෙදර. එහෙමයි ඒ රටවල වල අය ජීවත් වෙන්නේ. එවැනි මානසිකත්වයක් අද අපේ රටටත් ඇවිල්ලා. එවැනි මානසිකත්වයක් තියෙන අපේ රටේම තියෙනවා. ඔය ලොකු පොහොසත් අය ජීවත් වෙන පරිසර තියෙනවා. එක වගේ හදපු ගෙවල්, එහෙමද ලස්සන ඒ ස්කීම්ස් ගත්තම ඒ වගේ තැන්වල ඉන්නවා. අල්ලපු ගෙදර ඉන්නේ කවුද, එන්න යන්නේ කවුද, ඒ කිසිම දෙයක් දන්නේ නැහැ. හරියට ප්‍රයිවසි එක කියන එක උපරිම. ඒගොල්ලන් පුදුමාකාර විදිහට මමයි මගේ ලෝකයයි කියලා ඒගොල්ලන්ගේ දේවල් හදාගෙන කරගෙන ඒ අය ජීවත් වෙනවා. ඉතින් ඒක නිසා ඒක තවත් පැත්තක්. නමුත් මං කැමති අද දවසේදී ඔබට ආරාධනා කරන්න, ඔබ තාමත් තරුණ අම්මා කෙනෙක් නම්, තාත්තා කෙනෙක් නම්, ඔබ තාරුණ්‍යයේ ඉන්න දුවෙක් පුතෙක් නම් පොඩ්ඩක් නැවතිලා හිතලා බලන්න. එක දරුවෙක් ඇද්ද, දෙන්නේ ඇද්ද කියලා හිතලා බලන්න. පුළුවන් නම් ඔබට පුළුවන් නම් දෙවියෝ දෙනවා නම් 3-4 ඔබ දෙවියන්ගෙන් ඉල්ල ගන්න. ඒ දරුවන්ව ලස්සනට බලා ගන්න. ඒ දරුවෝ උගලන්ව ලස්සනට බලා ගනිවේ කවදා හරි දවසක. ඒ දරුවන්ට උපරිම දේ කරන්න. ඒ දරුවෝ හැමදාම ඔබට ණයගැති විඳීවි. ඊමණක් අද දවසේදී හදවතින්ම ප්‍රාර්ථනා කරනවා අපේ රටේ පවුලට දේවත්වය, දේව ආලෝකය ලැබිලා අපේ දෙමව්පියන්ට මේ ගැන අවබෝධ වෙලා ඒ අයට වටිනාකම් වලින් පිරිච්ච දරුපවුල්, දරුවන්ව දරුපවුල් බිහි කරන්නට එවැනි අධ්‍යාත්මිකත්වයක්, දේව ස්පර්ශයක් අපේ දෙමව්පියන්ට ලැබෙන්නද කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඔබට ජයම ජය. ජේසුගෙන් පිහිටයි.